At Oxford College of Business, we offer world-class business qualifications awarded by some of the best universities in the world. That's because all we do, all we are, is business education. අලුත්කම ඓතිහාසික කන්ද විහාරය වෙත අද පෙරවරුවේ පැමිණි හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා පළමුව විහාරාධිපති පූජ්‍ය බටුවන් හේනේ බුද්ධරක්ඛිත නාහිමියන් බැහැදුවා. මහින්ද රාජපක්ෂ මහතා විහාරස්ථානයේ බැඳ පුදා ගත්තේ ඉන් අනතුරුවයි. කැබිනට් සංශෝධනය ගැන මේ ජනතාව නම් කියන්නේ මේ හිසේකක් වමට කොට්ට මාරු කරා කියලා. ඒ ගැන ඔබතුමා මොකද කියන්නේ? මාත් කියන්නේ ඒකම තමයි. ජනතාවන් තේම හරියට හරි. ඔය ජනතාවට බුරු කරන්න බෑ. ජනතාව දේශපාලඥයන්ට වඩා ඉදිරියෙන් ඉන්නවා. අද මේ අමතුමා මේ කියන්නේ මුදල් අමාත්‍යාංශ කොටසක් විදේශ කටයුතු අමාත්‍යාංශ රාරන් තියෙනවා. ඒ ගැන මොකද කියන්නේ ඔබතුමා? ආ මේක ගැසට් කරලා නැහනේ. මම හිතන්නේ නැහැ මේකත් දෙයි කියලා. එහෙම මම හිතන්නේ ඒක වැරදි දිනනවා නම්. කාන්ත කරුණාතිලගේ අමතුමාත් මේ ඉඩම් අමාත්‍යාංශයට මේ ජනමාධ්‍ය අමාත්‍යාංශයක කිසිම අමාත්‍යාංශයක කොටසක් තවත් අමාත්‍යාංශයකට දෙන එක වැරදි කියන එක තමයි මගේ මතය. දැන් ඇවිල්ලා තියෙන්නේ මංගල සමරවීර අමතුමා. ඉතින් ඔය ඔක්කොම එකටනේ වැඩ කරේ. එකම ආණ්ඩුවක එකම ප්‍රතිපත්තියක්. ඉතින් ප්‍රතිපත්තිය වෙනස් නොවි කිසි විටක ආර්ථිකය ගොඩනගන්න බෑ. රටම විකුණලා තමයි නැවතින්නේ. දැන් මොනරාගල විකුණනවා, මොනරාගල අක්කර 54,000 වරාය, තිරිකුණාමල්ලි වරාය. ඉතින් මේ විදිහට විකුණගෙන විකුණගෙන ගියාම අනාගත ඉපදෙන දරුවාට මොනවද ඉතුරු වෙන්නේ කියන එක තමයි අපිට තියෙන ප්‍රශ්නේ. UMPගේ മന്ത്രിවරු වගේ කලකිරිලා ඉන්නෝ මේ ඔබතුමාලාත් එක ආණ්ඩුවක් හදන්න යනවා කියලා කියනවා. මේක ඇත්තද? ඒක නම් මම දන්නේ නැහැ. ඉතින් ඒ മന്ത്രിවරුන්ගේ මාන්න.